අපිට තියෙන ප්‍රශ්නයක් තමයි අපිට එන අකුසල් දුරු කරගන්න බැරි ප්‍රශ්නයක් තියෙනවා සමස්තයක් වශයෙන් සියලු දෙනාට. රාගය හෝ ද්වේෂය හෝ ඉරිසියාව හෝ ක්‍රෝධය හෝ නුරුස්සනකම හෝ ඊළඟට එකට එක කිරීම හෝ මානසික පීඩනය, ශෝක සන්තාප, එපා වීම, මේ වගේ අකුසල් වලින් පීඩනයට පත් වෙලා මිනිස්සු ඉන්නේ. මිනිස්සු කියන්නේ දැනුම් තේරුම් තියෙන වයසේ ඉඳලා ඔක්කොම මේ ළමා ලපටින්ගේ පටන් ඔක්කොම පීඩනයකින් ඉන්නේ. මේක සුදු කර්ම දෙකම විපාක දෙන ලෝකයක් නිසා මනුස්ස ලෝකේ කොයි තරම් හොඳ දේවල් සැප සහගත දේවල් අපිට ලැබුණත් විඳවන්න කොයින් හරි තැනක් තියෙනවා. හිතට දුක එන පොයින්ට් එක, හිතට දුක එන තැනක් කොහේ හරි හැම කෙනාගේම ජීවිතවල තියෙනවා. ඒක තමයි මනුස්ස උප්පත්තියේ ස්වභාවය. හේතුව මනුස්සෙක් වෙලා උපදින්නේ හොඳ කර්මයි නරක කර්මයි දෙකම මිශ්‍ර වෙලා. ඒ නිසා කොයි තරම් එයාට සැප සහගත දේවල් තිබුණත් විඳවන්න පැත්තක් තියෙනවා. මේ මනුස්ස උප්පත්තියේ ස්වභාවය. ඉතින් ඕව ගැන ධර්මයේ දේශනා කරනකොට අපිට හිතෙනවා මේ කියන විදිහට අපිට ඒවා පුරුදු කරගන්න බෑ. අමාරුයි. නීවරණ වලින් බැට කනවා කියලා. එහෙනම් නීවරණ වලින් බැට කනවා නම්, හිත සංසිඳවා ගන්න අමාරු නම්, කෙලෙස් වලින් බැට කනවා නම්, අකුසල් වලින් පීඩනයට පත් වෙලා නම්, හිත එක්තැන් කරගෙන යහපත්ව තියාගන්න බැරි නම් කළ යුතු හොඳම පිනක් තමයි ආන්නේ යහපත පිණිස අකුසල් දුරු කිරීම පිණිස යම් ධර්මයක් දේශනා කරනවද ඒ දේශනා කරන තැනක් හදන එක. ඒ කියන්නේ අපිට තියෙන ප්‍රශ්න හැම එකක්ම දුරු කරන්න දේශනා කරන තැන තමයි ධර්මශාලාව. ඒ ධර්මශාලාවේ තමයි රාගය දුරු කරන හැටි කියලා දෙන්නේ. ඒ ධර්මශාලාවේ තමයි ද්වේෂය දුරු කරන හැටි කියලා දෙන්නේ. මෝහය දුරු කරන හැටි කියලා දෙන්නේ. දුක්ඛිත සංසාරයෙන් එතෙර වෙන හැටි කියලා දෙන්නේ. තමන් ඕනේ නම් අකුසල් දුරු කරගන්න, තමන් ඕනේ නම් හිත සංසිඳවා ගන්න, තමන් ඕනේ නම් පව් වලින් බැහැර වෙන්න, තමන් ඕනේ නම් සංසාරයෙන් නිදහස් වෙන්න, ආන්න ඒකට මඟ පෙන්නන තැනක් හදන්න ඕන. ඒ නිසා මම හිතනවා මේ ගාල්ල මහමෙවුනා භාවනා අසපුවේ ඉදිවන ධර්මශාලාවට අකුසල් වලින් දුරු වෙන්න කැමති ගොඩාක් අය එකතු වෙයි. ඒ වගේම කෙලෙස් වලින් පීඩා විඳින, කෙලෙස් වලින් නිදහස් වෙනු කැමති අය එකතු වෙයි. සසරෙන් නිදහස් වෙනු කැමති අය එකතු වෙයි. සුගතියට දොරටු විවෘත කරන්නේ දම්සභා මණ්ඩපයක දේශනා කරන බණපදයකින්. සුගතියට යනු කැමැත්තෝ මේ සමග එකතු වේවි. ඒ නිසා දුවේ පුතේ පින්වතුනි, ඔයාලා සියලු දෙනාම එකතු වෙන්න මේ පින්කමත් එක්ක.